සුබ දවසක් කියලා පිළිගන්නවා SL Family Kitchen YouTube channel බලන සියලු දෙනාම. ඉතින් ඔන්න වෙනද වගේම ලස්සන රෙසිපි එකක් මම අදත් අරන් ආවා ඔයාලට කියලා දෙන්න. අද මම අරන් ආවේ මඤ්ඤොක්ක වලින් කොහොමද සීනි මුරුක්කු හදන්නේ කියලා. ඉතින් මේකට ගොඩක් දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ අපිට. පොඩි දේවල් ටිකක් තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි බලමු මේක ඉතා සරලව ඉක්මනට කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ ඔයාලා දකින්නේ මඤ්ඤොක්ක අපි අරන් තියෙන්නේ තම්බලා පොඩියට කපාගෙන අවුවේ වේලලා තමයි මේ අරන් තියෙන්නේ. ඉතින් ඔයාලටත් මේ වගේ හදා ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලත් හදා ගන්න. ඉතින් ඒ වගේම මට අවශ්‍ය වෙනවා මේකට සීනි. මම මේ වගේ සීනි ටිකක් අරන් තියෙනවා. ඒ වගේම මට අවශ්‍ය වෙනවා අඬු කෝප් එකකින් වතුර එකක්. පුල්ම වතුරයක් ගන්නත් එපා. සාමාන්‍ය ප්‍රමාණයට ඔයාලා ගන්න මේ විදිහට. ඉතින් ඒකල්ලා අපේ තෙල් තාච්චියක් මේ විදිහට රත් වෙන්න තියලා අපි අපේ මඤ්ඤොක්ක ටික අපි මේක බෙද ගන්න ඕන. ඉතින් මේකත් ගොඩාක්ම කර වෙන්න බෙද ගන්න අවශ්‍යතාවයක් නැහැ. මම ඔයාලට පෙන්නන්නම් මදින අවශ්‍ය ප්‍රමාණය. මේ තියෙන්නේ මේ ප්‍රමාණයට තමයි ඔයාලා බෙද ගන්න නැත්තේ. ගොඩාක්ම කර කරගන්න එපා. දැන් අපි මේක බා ගන්න ඕන අපේ මොකක් හරි භාජනයකට ඔයාලා බා ගන්න තෙල් ටික බේරෙන්න තියලා හොඳට නිවෙන්න අරින්න මේක. ඉතින් අපි මේ විදිහට බෙදලා අයින් කරගත්ත ටික අපි මේ වගේ තාච්චියක් නැවත ලිපේ තියලා අපේ සීනි ටික මේකට අපි එකතු කරගන්නවා. ගින්දර ගොඩක් ඔයාලා මේක වැඩි කරගන්න හදන්න එපා. ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට තියාගන්න. දැන් අපි මේකට වතුර එකතු කරගන්නවා. වතුර ටිකත් එකතු කරගෙන අපි මේක හැදි ගන්නවා. ඉතින් මේ විදිහට ඔයාලත් හැදි ගා ගන්න. මේකේ අවශ්‍ය පදම එනකොට මම ඔයාලට කියන්නම් කොහොමද අවශ්‍ය පදම කියලා. ඉතින් මේ විදිහට වතුර ගතිය හොඳින් මේකෙන් අයින් වෙලා බොයිල් වෙනකල් හොඳට හැදි ගා ගන්න ඕන ඔයාලත්. දැන් පදමට සාමාන්‍ය ඇවිල්ලා තින්නේ. ඔයාලා මේ වෙන අයලාවේ ලිප ඕප් කරගන්න. ඉතින් ඔයාලට තවත් ක්‍රමයක් තියෙනවා බලා ගන්න පුළුවන් මේ විදිහට. අතට පොඩ්ඩක් අරගෙන අරන් බලන්න මේ විදිහට මේව කරලා ඉතින් නූල් වගේ ඇදෙනවා නම් ඒක තමයි පදම. දැන් අපි බැදගත්ත අපේ මඤ්ඤොක්ක ටික අපි මේ පැණියකට එකතු කරගන්නවා. ඒකල හොඳට කවලම් කරගන්න. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත මඤ්ඤොක්ක සීනි මුරුක්කු ටික. ඉතින් මේක ඊටාම රසවත්. පොඩි බබාලත් කන්න ගොඩාක් ආස කරයි. ඔයාලත් හවස් වරුවට තේ බොන්න මේ වගේ දෙයක් හදාගෙන තේ බොන්න. ඉතින් ඒ වගේම අපේ YouTube channel එක ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම රතු බටන් එක ඔබලා subscribe වෙන්න. ඒ වගේම වීඩියෝ එක යාළුවන්ට බලන්න share කරන්න. comment එකකුත් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරගෙන නැවත හමු වෙමු. ඔයාලට තෙරුවන් සරණයි.